මේ සුබ දවසක් කියලා දෙන්න ගන්නවා ඉතින් ඔයගොල්ලෝ සාදරයෙන් මොබයිල් ලෙජස් ගේම් ප්ලේ එකකට ඉතින් හුඟ කාලයකට පස්සේ හුඟ දවසකට පස්සේ සපෝටර්ස් ලගින් ගන්න කියලා ඉතුනා ඉතින් රෆල් ඉන්නව මංගාව රෆල් බලුතින් ගත්තේ අලුතෙන් ගත්තට ගහන්න තාම දන්නේ නැහැ ඉතින් අපි බලමු කොහොම වෙයිද කොහොම ගැවිලා බලාපොරොත්තු වෙන්න වෙයිද ඉතින් රෆල්ගේ මගේ කස්ටම් එකක ගහලා තියෙනවා කස්ටම් එක ඉතින් අපි බලමු මොනවාගේ තත්ත්වයක් ඇතුළේද කියලා ඒත් එක්කම අපි බලාගමු කොහොමද රෆල්ගේ ගහන්නේ කියලා ඉගෙන ගන්න වෙනවා මේකෙදි රෆල්ගේ පළවෙනි මැච් එක තමයි මගේ ප්‍රතිත් ගහන බ්‍රාවල් වල හම්බෙලා එක පාරක් දෙපාරක් ගහලා තියෙනවා ඒතරම තමයි ගැහුවෝ මේ ගත්තට පස්සේ ගැහුවෙම නැහැ ඉතින් අපි බලමු මේ පළවෙනි මැච් එකේ මොනවාගේ ආතල්යක්ද හම්බෙන්නේ මොනවාගේ ගැහිල්ලක්ද බලාපොරොත්තු වෙන්නේ කොහොමද සපෝටර්ස් ලාගෙන් ගහන්න පුළුවන්ද සපෝටර්ස් ලාගෙන් ගහලා කී ගන්න පුළුවන්ද සපෝටර්ස් ලාගෙන් ගහලා පට්ට සපෝට් එකක් දෙන්න පුළුවන්ද මොනවාගේ තත්ත්වයක්ද ඉතින් ඇති වෙලා තියෙන මේත් එක්කම තමයි සපෝටර්ස් ලාව ගොඩක් අය ගන්නෙ නැහැ යූස් කරන්නේ නැහැ ඒ වුණාට පට්ට සපෝටර්ස් ලා ඉන්නවා එන්ජලා නානා ඒ වගේම පානික්ස් හරි ගෞරවරි කියන්නේ ඉන්නවා මේ තව සපෝට් කෙනෙක් රෆල් ඉතින් පට්ටම සපෝටර්ස් ලා තමයි ඒත් එක්කම ඉදිරියට තාප්පි හිරෙනවා තාප්පි රොන්නෙතම් දෙන දිටාව මරා ගන්න ඉන්නිට කඩ ගොඩක් ලැබුණා ඉතින් ෆ්‍රේම් සෙට් එක මං ගාව දෙනවා ෆ්‍රේම් සෙට් එක ගන්න හරි තිබ්බා ඒත් එක්කම තමයි මෙතන රොට පල්ලිය හැනවිය මරා ගන්නවා අපි බලමු මේගොල්ලෝ මොනවද මේ රොට දෙකින් එකතු වෙලා කරන්න කියලා ඉතින් හැංගිලා ඉන්න ඕගලන පේනවා ඒත් එක්කම අපි බලමු කෙසේ බර මුණ දෙයිද කියලා එකෙන්ද වෙලා ඉතින් සපෝටර් කෙනෙක් ඉන්නවා කියන ටීම් එකේ පට්ට හයියා මාර ගැහිල්ලා ගන්න පුළුවන් මේ සපෝටර්ස් ලාගෙන් පට්ට සපෝට් එකක් දෙන්න පුළුවන් ගහන්න බෑ ෆිල් ගන්න අමාරුයි එහෙම මට හෙල්ත් අඩු කරලා ස්ලෝ කරලා අපේ කට්ටිය විහිල් කරලා ඒත් එකම නොක් කරලා මාරම හෙල්ප් එකක් දෙන්න පුළුවන් අපිට පෙනී යනවා මෙතන වට කරගෙන ගහනවා ඒක ඉන්වෙස්ට් වෙන එක මෙතනින් බැක් වෙන එක ඇඟට ගුණයි කියන මට හිතෙනවා ඒත් එකම බලමු මෙතන තව ඉන්නවා මෙතන බෙනිෆිටා ඉන්නවා අපි බලමු මෙතන වලියක් එදි කියලා ඒත් එකම නතාලියා මෙතන කරනවා නැති ගාන ගාන යාම තමයි වන්න තියෙනවා මේ වියම් බලමු මට නතාලියා කිල්ල ගන්න පුළුවන් ඉතින් නැත්නම් නතාලියට කන ගන්න පුළුවන් ඒක නිසා කොහොමද සර්වයිව් වෙන්නේ කියලා ඒත් එකම බරට ඇවිල්ලා තියෙනවා බරට ඇවිල්ලා තියෙනවා අපි බලමු බරට නූර දෙන්න පුළුවන් ඒක කියලා මෙතන රෆල් ඉන්නවා අපි බලමු මෙතන ග්‍රොක් හිටියා නතාලිය ගාව ඉතින් බලමු ග්‍රොක්ට ග්‍රොක්ක මරා ගන්න පුළුවන් ඒ කියන ග්‍රොක්ගේ මොකක්ද කනෙක්ෂන් වල කර මොකක්ද වෙලා එතන ඒක වෙන්නේ කියලා ඒකම බලා ගන්න පුළුවන් කිල් එකක් ලබා ගන්නට පුළුවන් ඒක ඇවිල්ලා අපේ ටීම් එකේ ෆස්ට් කිල් එක ඒත් එක්කම අපි බලමු කුමක් සිදු වෙයිද කියලා ඉතින් රෆල් මෙතන ඉන්නවා බෙනිටිකා මෙතන ඉන්නවා අපි බලමු බෙනිටිකා එන්න පුස් කරන්න එන්න හරිලා යනවා පසුපසිනවා මේ අවස්ථාවේදී අපි බලමු ඉදිරියට කුමක් සිදු වෙයිද කියලා ඉතින් අපි බලමු මේ මැච් එක අපිට සපෝටර්ස් ලාගෙන් ගහලා දිනන්න පුළුවන් වෙනද නැත්නම් සපෝටර්ස් ලා මට පාවිච්චි කියලා පාස ගැල්ටි රිදෙන මේ අත්දැකීම් අපි බලමු ජීවත් වෙන්නට හම්බෙන්නේ මරණය අතරේ ඒත් එකම කිල් එකට හතරක් වශයෙන් තමයි බව දෙන්නේ ඉතින් හතරු පිරේ කිල් හතරයි ඒත් එකම අපි බලමු මෙතන නතාලියාව මරා ගන්න පුළුවන් නේද මේ වරණ්ඩේ කියලා වරණ්ඩව නතාලියාව මරා ගත්තා මෙන්න ඩිටාර් විසින් අල්ටිය යොදලා ඒත් එකම තව බයිනෝ තව කනල ග්‍රොක්ට ගන්න ග්‍රොක්ට ගහලා වැරන්නේ සහෝදරයා ග්‍රොක්ගේ හෙල්ත් වැඩි ඒත් එක්කම බෙනටිටා ඒ අල්ටිය යොදන්න දෙමන බෙනටිටා ගන්න ලේසියෙන් මරා ගන්න පුළුවන් වෙනවා අපි බලමු තවට බෙනටිටා වල්ල ගන්න පුළුවන් නේද බරට් අල්ල ගන්න පුළුවන් වුණා ඒත් එක්කම අපි බලමු තව මෙතනින් පැනල ගහගෙන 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 යනවා ඒ වුණාට එක කිල්ලක්වත් ලබා ගැනීමට හිමිකාරීත්වයක් නැහැ ඒත් එක්කම රෆල් පැමිණෙනවා රෆල්ට කිල්ල ගන්න පුළුවන් නේද කියලා බලමු අපි රෆල් කිල් කරනවා ග්‍රොක්ට ඉතින් අන්තිම කට්ටේදී පළවෙනි පවර් එක දාලා පවර් කිල් කරගන්නවා ඉතින් බරට් පැනල යනවා ඒත් එක්කම පල්සයිල වුණා අපි බලමු පල්සට කිල්ල ගන්න පුළුවන් නේද බරට්ම ලා ගන්න පුළුවන් නේද කියලා ඒත් එක්කම නැහැ නතාලියා සහ රෆල් එකතු වෙලා මරන්න දෙන්නේ කොහොම හරි එතන බේර ගන්න පුළුවන් වෙනවා. තව එකම එකක් වැදුනත් නිකන් හුලගත් ළඟින් ගියා. ඇදගෙන වැඩෙන තින්නක් තමයි තිබ්බේ බරට. ඒත් එකම නතාලියා මෙතන යනවා රොද්දට ගහන්න අපි බලමු රොද්දව මරා ගන්න පුළුවන් නේද කියලා.
මරාගන්න පුළන්ගේද රොට තවරක් ඇවිල ගහන්න ගහන්න යන ොල් බලු කුමක් ේදක ඇතක තවෙන තව ඇල්ල මෙත බලම අල්ජිය දාගන්න පුළන් ෙක අල්ජිය තවර ගස දන්න එතන තව් වැරදි වැඩක් කරන්න මොකද අනි පැතර අල්ඩි දැම්මනං අපිට මරාගන්න ලේසිීම මරාගන්න ඉටකට තිබ ඇත්තකම නතාලිය මරාගන්න මෙතන රෝජ තවරගත් ගල්ල ගහගන්න බැරෙන ඒතක මති බලු මෙත රහල සහ දෙනටික එකතු වෙලා ගහගන්න පුළන්ේද කියලා නැහැ ඒතන් මියයන්ට සූදානම් පැරතු මරන් කියලා මිය දෙන්න සිතු වෙනවා ඒත්තකම මෙතන මැදි මිට්ේ ගෙන්තම ගොඩක් වෙලාවට ඒකොළගේ ඔක්කොම එකට වගේ ගහන්න ඒක යමාරු විස්තර ඉතින් සපෝට් එක තියෙන සපෝට් එක තියෙන හොඳටම තවගේ නම තියෙන ස්ටෝරි කියලා ඉතින් ස්ටෝරි මම තමයි ඉතින් ඉඳලා කරපු වැඩේ තමයි අපරාධ කියලා හිතනවා කොටව නීති ගිල්ලක් ගන්න තිබ්බා අනිත් පැත්තට තල්ලු කරලා අල්ලිය දැම්මනම් ඉතින් තව කියන්නේ වෙනමම කතාවක් මම මගේ මොබයිල් එකේ වීඩියෝ වලට වියුස් එන්න ගත්තොත් මම අනිවාර්යෙන් හීරෝස්ලගෙන් ගහන විදිය මම දන්න විදියට කියලා දෙන්න ට්‍රයි එකක් දෙන්න මොකද මම දැන් පෑන කල්ින් ඉඳන් මොබයිල් එක ස්ප්‍රේ කරනවා ඒ වුණාට දැන් තමයි ඉගෙනගෙන තියෙන්නේ පොඩ්ඩක් හරි ගහන්න මොන වගේ තත්ත්වයක්ද ඇති වෙලා තියෙන්නේ කියලා ඒ කියන්නේ කොහොමද ගහන්න ඕනේ නිකන් මොඩේ වගේ කියලා පවර් එක දාලා එනවාද නැත්නම් ටෙක්නික් වලට ගහලා ඉල්ලයක් දෙකක් අරගෙන මැච් එක හොඳටම දිනනවාද ඒත් එක්කම අනිත් චයිල්ඩ් සපෝට් කරන්නේ කොහොමද සහ එක එක හීරෝගෙන් එක එක විදියට තමයි ගහන්න තියෙන්නේ හැබෝගෙන්ම එක විදියට ගහන්නත් බැහැ අපි බලමු මෙතන බෙනටිටා එනවා අල්තිය දානවා බෙනටිටාන මරා ගන්න පුළුවන් ඒක රෆල්ල කියලා ඒත් එක්කම බෙනටිටාව කිල් කරලා ගන්නවා අපේ ටීම් සපෝට් එක එතන හොඳටම තියෙනවා ඒත් එක්කම ඔබලන්ට පේන ඇති උඩ ටවර් එකක් කැඩිලා තියෙනවා ඉතින් ඔවුන්ගේ ටවර් තාම කැඩිලා නැහැ අපේ පැත්තේ තමයි ටවර් එක කැඩිලා තියෙන්නේ අපි බලමු මේ තාමනම් අපේ කෙල් හත ඒගොලන් කිල්ලාය ඒගොලන් කිල් වැඩි අපි බලමු කුමක් සිදුවේ කියලා මෙතන බරක් මරා ගන්න පුළුවන් වෙනවා පල්සා විත්ති අල්ජිය යොදලා ඒත් එකම බලාගමු මෙතන රොජර්ට ගහ ගන්න චාන්ස් එකක් හම්බෙයිද නතාලියට සහ චවුට කියලා ඉතින් නතාලිය විසින් කිල් කරනවා චව් එතන මිය දෙනවා ඉතින් රෆල් ඒක කනෙක්ෂන් ලොස් කියලා ගොරන බලා ගන්න පුළුවන් වෙනවා ඒත් එකම අපි බලමු මෙතන ස්ට්‍රෝක් පමිනන ස්ට්‍රෝක් පමිනන තිකම කුමක් සිදුවේ කියලා ඉතින් රෆල්ට පණියෙන් ගහ ගන්න බැහැ කවදාවත් හීරෝ කෙනෙක්ට මම දන්න විදිහට ඒ කියන්නේ ටෙක්නික් දාලා අර මේ කරලා ගහ ගන්න පුළුවන් සමහරවල් බින්දේ හොඳ බින්දයක් හදලා මම ඒක අපින් ගන්න පළවෙනි මැච් එකේ ඉඳලා අර බින්දයක්වත් මොකද දන්නේ හරියම අපි බලමු මෙතන බෙනටිටා අල්ල ගන්න පුළුවන් වෙන හැන පිට අපරාධ බෙනටිටා කට්ටෙන් මෙතන පැනලා ගන්න පැනලා යනවා ඒත් එකම අපි බලමු මෙතන එස්ප්ලෝ වලත් මරා ගන්න පුළුවන් වෙයිද චාන්ස් එකක් තියෙද කියලා රෆල්ගේ ඇත්තරම කිව්වොත් කට්ටියට පට්ටම හෙල්ත් එකක් දෙන්න පුළුවන් හීල් එකක් දෙන්න පුළුවන් ඒ වගේම තමයි නොක් කරන්න පුළුවන් අල්තිම මම හිතන විදියට ඉතින් තාම අත්තට බරමෙන් පවතින්නේ පවස්තික තාම හරියටම දන්නේ ගහන්න ඉතින් හැම ඕගලන්ට මම එක දවසකුත් කිව්වා හැම හීරෝ කෙනෙක්ගේම වගේ අනිවාර්යෙන් පුරුදු වෙන්න ඕනේ ගහන්න එතකොට තමයි කවදා හරි අපිට ඕන හීරෝ කෙනෙක්ට මුහුණ දෙන්න පුළුවන් වෙන්නේ සහ ඕනම කෙනෙක්ට ඉතින් මම මේ ඩේවල් කියන්නේ මේ ප්‍රෝ කට්ටියට නෙමෙයි ඉතින් කොහොමදිය බිගිනස්ලට තමයි ඉතින් ගේම් එකට අලුතෙන් ඇවිල්ලා අලුතෙන් ගන්න පටන් ගන්න කට්ටියට තමයි මම මේ දේ කියන්නේ ගොඩක් ගන්නන්නේ අන්නේ මොකද කියනවනම් නෝබ් විදියට ප්ලේ කරන්න නැතුව හොඳ විදියට ප්ලේ කරොත් කවදාරි ලංකාවේ නම ඉස්සරහට ගෙනියන්න පුළුවන් මොඩ් විදියට ගහලා කවදාවත් දිනන්න බෑ දිනන්න පුළුවන් මැච් දිනයි ඒ වෙනුවට වැඩක් නෑ සපෝට් එකක් නැතුව හොඳට කියන්නේ ටෙක්නික් වලට දන්නේ නැතුව පොට්ටම් මොලෙන් ගහන්න ගේමක් නැතුව මේ ගේම් එක ගහලා වැඩක්ම නෑ ඉතින් ඕගොල්ලෝ දන්නවා ඇති ෆ්‍රී ෆයර් PUBG ගහලා තියෙනවනම් මේ ගේම් ඇත්තටම බට්ට විදිහේ හිතන්න තියෙනවා ඉතින් මේක එහෙම එහෙම දෙයක් ඒ කියන්නේ එහෙම ගොඩක් ඒ කියන්නේ ඕන කෙනෙක්ට ගහන්න පුළුවන් මොකද කියනවනේ මේක නිකන් ගිහිල්ලා කන්ට්‍රෝල් කරන්න විතරයි තියෙන්නේ කන්ට්‍රෝල් කරලා මෙතන මේ පවර් එක දාපු ගමන් අනිවාර්යෙන් මෙතන කිල් එකක් දෙයක් ගන්න පුළුවන් ඉතින් එහෙම ගහලා වැඩක් නැහැ මොකද කියනවනේ මේක ගේම් එකේ යන්න හොඳට ගේම් එක අත්දිනේ කරපු කට්ටිය තමයි හම්බෙන්නේ. ඒ කියන්නේ හොඳටම මේ ප්‍රැක්ටිස් වෙච්ච කට්ටිය හම්බෙන්නේ. ඒත් එක්කම
ගේම් එක ඔයගලන්ට එපා වෙන සම්භාවිතාව වැඩි. ඒත් එක්කම තමයි මෙතන කිල් එක නම් 15යි 18යි. ඉතින් පොඩ්ඩක් අපි ගේම් එකක් දැන් කිල් දෙකක් කරන්න ඉස්සරහට එනවා ඔයගලන්ට පේනවා. ඒත් එක්කම අපේ ටවර් 3ක් කැඩලා තියෙනවා. ඒකලංගේ ටවර් 2යි කැඩලා තියෙනවා. අපි බලමු මේක දිනන්න අපිට කොච්චර ගේමක් ගහන්න වෙයිද, නැත්නම් මේ මැච් එක අපිට පරදින්න පිටු වෙයිද කියලා. ඒත් එක්කම මෙතරින් කඩාගන්න ස්ටවට ටවර එක කඩාගන්න පුළුවන්. ඒත් බ්ලොක් මේ පැත්තර ඇදගෙන එනවා, සොච එනවා, බෙනිටිට එනවා. අපි බලමු ස්ටව් කුමක් කරයිද මෙතනට වෙලා පැනගන්න චාන්සයක් ලැබෙයිද කියලා. ඒත් එක්කම පැනගන්නට පුළුවන් වෙනවා. ඒකෙන් හින්දා ඒක ස්ටව් බේරෙනවා. අපි බලමු මෙතන රෆල්ට යනවා සපෝට් එකට. රෆල්ට සපෝට් කරන්න වෙයිද, නැත්නම් රෆල් සපෝට් කරයිද කට්ටියට කියලා අපි බලමු මෙතන හොඳ ආකාරයෙන්ම. ඔබලන් පේන චේතන ස්ටව් අල්ටි දාලා ගහනවා. ඒත් එක්කම පල්සා එනවා. පල්සා එන එකෙන් පට්ටම අමාරුවක් තමයි වෙන්නේ. ඉතින් අපි බලමු මෙතන කිල්ලක් ලබා ගැනීමට පුළුවන් වෙයිද කියලා. ඉතින් ඩබල් කිල් ලබා ගන්නවා හැනමි විසින්ම. අපි බලමු ට්‍රිපල් කිල් ලබා ගන්නවා. ඉතින් මීනියක් එකක් තියෙනවා මෙතන. මීනියක් එක ලබා ගන්න චාන්ස් එකක් තියෙනවද නැද්ද කියලා බලමු අපි. මම හෙල්ත් අඩු කරලා දෙනවා එතන ෆ්‍රේම් ෂොට් එකක් ගාලා. ඒ වුණාට ආරක්ෂක ප්‍රහාරයක් නිසා මීනියක් එක එතන මිස් වෙනවා. ඒත් එක්කම අවුලක් නැහැ. ටීම් සපෝට් එක රිප්ලයි කරන හොදට. ඉතින් මොකද හැනපි විතරක් නෙමෙයි එතන ගැහුවේ. ඒකට හැනපිට කිල් ටික කියා. ඒ වුණාට මේ හැනපි කියන්නේ පටන් මාත්‍රයෙන් දෙන කෙනෙක් නෝගලන්ට. මම හැනපිකින් ගහන්න පටන් ගත්ත දවසකට දැනට නම් හැනපිකින් ගහන්න ඉස්සෙල්ලා මට හීරෝස්ලා ගොඩක් ඉන්නවා තව ගහන්න. ඒකින්ද මම හැනපිව පස්සට දාලා තියෙන හැනපිව තාම අරගෙන නැහැ බයිකර්ලත් නැහැ. ඉතින් මෙතන එක්ස්ප්ලෝරින් බොරුවට මරන අපරාධයෙන් බැක් වුණා නම් මොනවාරි ගේමක් ගහගන්න තිබ්බ. අපි බලමු මෙතන එක දිගට එක පාරම වෙනසක් වුණා එතන. කියන්නේ ටීම් සපෝට් එකක් හොඳට තිබ්බ. මේ අතන හැනපි ටිපල් කිල් ගත්ත ගන ගෑවුවත් එක්කම අපිට ඉස්සරහට හොඳටම පුෂ් කරගන්න හොඳ චාන්ස් එකක් හම් වෙනවා. ඒත් එක්කම අපි ටවර් 7ක් කඩා ගන්නවා. තාම අපේ ටවර් 2යි කඩලා තියෙන. ඒත් එක්කම කිල් තත්ත්වය 20යි 21ට තමයි තියෙන්නේ. අපි බලමු මෙතන ටවුට බේරින්න පුළුවන් වේද කියලා. ටවුට නම් මම හිතන්නේ බේරින්න පුළුවන් කියලා. ඔව් ටවුට බේරින්න අවස්ථාවක් එතන ලැබුණේම නැහැ. ඒත් එක්කම අපි බලමු මෙතන හැනපි පාම් පාරත් ගන්න ආදල් එකේ ඉන්න අයුරු වලට බලා ගන්න පුළුවන්. ඉතින් මාස් නැහැ සාමාන්‍ය පාම් කරනවා. ඇසිසිල්ල පාම් කරනවා. ෆයිටර්ස්ලා ඉඳලා හිතන පාම් කරනවා. ඒක ඉතින් තමන්ගේ ටැලන්ට් එක අනුව තමයි. මොකද කියනවනම් ෆාම් කරලා විතරක් හරියන ෆාම් කරන්නේ අපේ ලෙවල් අප් වෙන්න සාපින් දෙකින් මට අදා ගන්න. ඉතින් ඒකත් එක්කම බැලුවොත් පල්සා මෙතන ඉන්නවා. පල්සා ටවර් එක කඩන්නේ නැහැ. අපි බලමු හැනදි එතන තනික යනවා. අපි බලමු ඒත් එක්කම මෙතන වලියට යනවා. වලියට ගියාම පස්සේ බෙනටිටාව අපිට මරා ගන්න chance එක හම්බ වෙනවා. ෆ්ලේම් ෂොට් එකක් මගේ ඒත් එක්කම පල්ස කොයිද මන් දන්නේ මැත්තකින් එළියටත් යනවා. අපි බලමු මෙතන ස්ට්‍රෝක් මරා ගන්න chance එකක් හම්බෙයිද කියලා. ස්ට්‍රෝක් මරා ගන්න chance එකක් හම්බෙයිද. ඉතින් හැනබේ කියන එක දැන ගන්න තිබ්බ මොකද මාස්මෙන් කියන එක වටිනාකම මෙතන හොඳටම තේරුණා. ඉතින් බරක් කියන්නේ ෆයිටර් කෙනෙක්. මම සපෝට් කෙනෙක්. මගෙන් දැවෙන්නේ. ඉතින් නැවත රෆල් එනවා. රෆල් මේ පල්ස එනවා. පල්ස ඇවිල්ලා ලංකිලා. ඒත් එක්කම අපි බලමු හැනබිත් ඇවිල්ලා මෙතන පාර පිට පාර දෙන විරෝධ කරන්න බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ග්‍රොක් පට්ට පැනලා යාමේ මේකක් මේවා කරනවා. ඒත් එක්කම අපි බලමු මෙතන බරක්ට බේරෙන්න පුළුවන් ඒ කවුලන්නේ. ඉතින් අපි බලමු තවගේ මූණටම සෙට් වුණා. අපි බලමු තව වාල්ටි දාලා මෙතන ග්‍රොක් මරා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම රොජ ඇවිල්ලා තියෙනවා. රොජයි හැනපි ඉන්නවා මෙතන. අපි බලමු රොජයි හැනපිට ගහ ගන්න පුළුවන් වෙයිද කියලා. මොකද කියනවා එතන රොජට ගහන්න කිව්වා හැනපිට. ඒ නමුත් එතන සිද්ධිය උනේ පල්ස ඇවිල්ලා පල්සගේ පහර පිට පහර එල්ල කරගන්න පුළුවන් වුණා. ඒත් එක්කම නතාලිය ඇවිල්ලා මෙතන නතාලිය බෙනටිටාව මරා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම අපි බලමු කොමස් වෙන කියලා. ඉතින් පල්ස මෙතන ඇවිල්ලා තියෙනවා. අපි බලමු පල්සගේ බේරෙන්න පුළුවන් වෙයිද chance එකක් ලැබෙයිද කියලා. පල්ස යාල්තිය හොඳටම වැදෙනවා. පල්සගේ වල්ටි යාල්තිය වටේන මෙතන කැරකි ඉන්නවා පාරේ මතක තියාගමින් ගමු. ගම මරදානේ තම බොල්ලේ. එතන ඩබල් කිල් ලබා ගන්නවා. ඉතින් මොකට කරන්නේ දැන් නැහැ. මොකද ඩැමේජ් එක මගේ නෙමෙයි. ඒ වුණාට අන්තිම ෂොට් එක වදින්නේ මට. ඉතින් මේ විදිහට තමයි අවසාන වෙන්නේ. ඉතින් සපෝටර්ස්ලාගෙන් අපි බලමු මේකේ කිල් රටේ එම කොහොමද කියලා. ඉතින් සපෝටර්ස්ලාගෙන් අවුලක් නැහැ කියලා මට හිතෙනවා. සපෝටර්ස්ලාගෙන් ගහන්න පුළුවන්.
අපි බලමු කිල් තත්ත්වය කොහොමද කියලා. එන්නේ පියවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම කියනවා නම් කිල් හතරයි තුන් පාරෙන් මැරිලා තියෙන්නේ. ඒත් එක්කම ඇසිසින් 17ක් තියෙනවා. අපි බලමු ටීම් ෆයිට් පාර්ටිසිපේෂන් එක නම් උඩින්ම තියෙනවා. ඒත් එක්කම ඩැමේජ් එකත් සාමාන්‍ය මට්ටමක තියෙනවා. ඩැමේජ් එක 40,000ක් තියෙනවා. ඒක හොඳයි. ඩෙමිනේට ඩැමේජ් එක තියෙන මට සපෝට් එක. ඉතින් ඒත් එක්කම රෆල්ගෙන් මම ඉස්සරහට ගන්න බලාපොරොත්තු වෙන ඉතින් හොඳ ගේම් ප්ලේ එකක් එක්ක අනිවාර්යෙන් දානවා. එහෙනම් හැමෝටම ජය වේවා.